හරි අදත් පොඩි ගණිත වැඩක් තමා කරන්න දෙන්නේ. අර මේක අර ගණිත රස කියන සීරීස් එකේ මේක ගණිත රස කියන සීරීස් එකට අයිති වෙන වීඩියෝ එකක්. ඒතර මේක ප්‍රධාන වශයෙන්ම විභාග පාදක කියන්න බෑ. අර විභාගේ වෙන පැත්තක තියලා අර ළමයින්ගේ ගණිතය සඳහා තියෙන රස නැත්නම් ගණිතය ඉගෙන ගැනීම ඇතුළේදී ළමයෙක්ට ඒ ගණිතය කියන විෂයෙන් තෘප්තියක් ලැබෙන පරිදි මේ වැඩේ ලස්සනට කරන්න පුළුවන් විදිහක් අපි දෙන්න උත්සාහ කිරීමක් තමයි මේ කියන ගණිත රස කියලා කියන සීරීස් එක අපි කරන්න උත්සාහ කරන්නේ. ඒකයි කරන්නේ ඇත්තටම. ඒ කියන්නේ ගණිතය කියන විෂය තුල අර හිරිවැටුණු චරිත හදනවට වඩා ගණිතය කියන දේ ඇඟට දැනෙන චරිත හදන්න පුළුවන් වුණොත් අපිට අපි විශ්වාස කරනවා අපිට පුළුවන් මේ ලෝකෙට අපේ රටනුත් ගණිතඥයෝ කිහිප දෙනෙක් හරි ගණිතඥයෝ කලින් බිහිවෙච්ච මිනිස්සු ඉන්නවා. ඒකට අමතරව වර්තමාන සහ වර්තමානයේ කරන වැඩ තුලින් අපිට අනාගතයේ ගණිතඥයෝ බිහි කරන්න පුළුවන් වෙයි කියන විශ්වාසයෙන් මත අපිට කරන්න පුළුවන් චූටි දේ වුණත් අපි පොඩියට හරි පටන් ගත්ත ඒකට. හරි වැඩට බහිමු ටක් ගාලා ඒ නිසා ගණිතයේ රස දැනෙන විදිහට පොඩි පොඩි වැඩ ටිකක් අපි කරගෙන යනවා. ඒකයි කතාව. හරි වැඩේට බහිමු එහෙනම් දැන් මෙන්න මෙහෙම වර්ග දෙකාන්තරය තමයි අපේ කතාව. තම්නෙල් එකේ තිබ්බා වගේ අපේ කතාව වර්ග දෙකාන්තරය තමයි. සාමාන්‍ය වර්ග දෙකාන්තරය කියලා කියන්නේ වර්ග දෙකාන්තරේ සාධක කියන පාඩම යටතේ තමයි. නැත්නම් ඔය බීජගණිතය කියන කොටසේ අර සාධක කියන මේ මාතෘකාව යටතේ අපි ඉගෙන ගන්න දෙයක් තමයි වර්ග දෙකාන්තරය යටතේ සාධක වලට වෙන් කරන ප්‍රකාශන එක ක්‍රම වලට. ප්‍රධාන දැන් ওই සරල කතාවට අපි යමුකෝ. සාමාන්‍යයෙන් අපි දන්න කතාව මේක x ධන y කියලා ප්‍රකාශනයක් තියෙනවා. එයාව ಗುಣ කරනවා x ඍණ y කියලා ප්‍රකාශනයකින්. ඔහොම දෙන්නේ ಗುಣ කරාට පස්සේ එන උත්තරය අපි පොදුවේ ගන්නවා මෙන්න මෙහෙම කරලා. එයා කෙලින්ම අපි කියනවා. ඒ කියන්නේ කොහොමද කියන්නේ මෙයාගේ රටාව x ධන y කියලා කියන්නේ x ට y එකතු කරාම එන එක සහ x ගෙන් y ගිහාම එන එක කියන ජෝඩුව ಗುಣ කරෝතින් අපි ගන්නවා මෙන්න මෙහෙම එකක්. එයාට පොදුවේ එකපාර ලියා ගන්න පුළුවන් රටා අධ්‍යයනයෙන් රටාවේ ලොකු රටාවක් නෙමෙයි මේක එනවා සුළු කරාම x ගේ වර්ගය ඍණ y ගේ වර්ගය කියලා ප්‍රකාශන මුන්දන සමානයි. ඒක මූව මේ විදිහට ලියා ගන්න පුළුවන් මේකව මේ විදිහට ලියා ගන්න පුළුවන් කැමති පැත්තකට යන්න පුළුවන් අපිට මෙයාව මේ විදිහට ලියා ගන්න එක තමයි අපි කරන්නේ සාමාන්‍යයෙන් මොකයි කරන්නේ. හරිනේ. ඒතර මේක ඕන ඔප්පු කරන්න පුළුවන් නිකම් මේ කියන්නේ x හා y කියලා කියන්නේ ඕන අපි දන්නා වූ ඉලක්කමක් කියලා අපි ගමු. එහෙම ගත්තොත් එහෙම මුන් දෙන්න ಗುಣ කරනකොට වරහන් සුළු කිරීම යටතේදී ওই විදිහට පන්න ಗುಣ කරනවා. මුණ කරගත්තොත් x වතාවක් ඍණ y කියලා කියන්නේ කොහොමද? ආ නයිසල් මේක ගන්න. x වතාවක් x කියලා කියන්නේ x ගේ වර්ගය ඊළඟට x වතාවක් ඍණ y. ඍණ xy ලකුණු අසමාන නිසා ඊට පස්සේ ධන y වතාවක් x. මම ධන xy කියලාම දාන්න. xy ගෙන් ගුණ වෙන්න ඕන හින්දා ධන y වතාවක් ඍණ y කියලා කියන්නේ ලකුණු අසමාන ගුණිතයකින් ලැබෙනුවේ මොකද්ද ඍණ ලකුණක්. ඊට පස්සේ y වතාවක් y ගේ වර්ගය මේ දෙන්න සුළු වෙනවා. ඔක පේනවනේ. ඒ කියන්නේ ධන එකක් ඉන්නෝ ඒකගෙම ඍණ උත්තර තියෙනවා. පහ ඍණ පහ වගේ තමයි ඔය තියෙන්නේ. ඌ බිඳුව ඉතුරු වෙන්නේ x වර්ගයේ ඍණ y වර්ගයේ මේක නෙමෙයි අද කතාව. මේක මේ පටන් ඒ කියන්නේ මොකද්ද මේ වර්ග දෙක අතරේ කොහොමද ගත්තේ කියන මෙතන මේක නෙමෙයි කතාව. මේකෙන් පොඩි පියවරක් අපි තියලා බලමු ඉස්සරහට. හරි හරි. සමහරවිට මේක හිතලා තියෙන්නත් පුළුවන් මෙහෙම කරන්න පුළුවන් කියලා. එහෙම හිතලා තියෙනවා නම් හොඳයි. ඒක වැඩේ මරු. හරි. එතකොට අපි සාමාන්‍යම ගණන් හදනකොට අර පොඩි උන් වැඩි මේවා බලන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගණන් හදනකොට මෙහෙම දාගමු. දාගන්න හොඳයි කියලා හිතන්නකෝ. x හා y කියලා ජෝඩුවක් ඉන්නවා. මෙහෙම කියමු. ඒ ජෝඩුවම අයිති වෙන්නේ තාත්වික සංඛ්‍යා කියන කුලකට. කොහොම කියලා ගමු අපි. අපි නිකම්ම තාත්වික සංඛ්‍යා ගැන කතා කරන වෙනම අපි කතා කරන්න පුළුවන්. නමුත් දැනට කියමු අර අපේ ඇහැට පේන නැත්නම් අපිට ඇඟට දැනෙන ධන හෝ ඍණ ඉලක්ක සියල්ලම දේවල්. හරි අගයන් සේරම අපිට දැනෙන උන් කියලා ගමුකෝ. අපි නොදන්න උන් නෙමෙයි අපි දන්න උන් කියලා ගමුකෝ. සහ තව කතාවක් මම කියනවා මෙන්න මෙහෙමත් එකක්. x හා y කියන ජෝඩුව. x හා y කියන ජෝඩුවම බිඳුවට වඩා ලොකුයි. කොහොම එකක් ගමු අපි. මේ ජෝඩුවම බිඳුවට වඩා ලොකුයි. ඒ කියන්නේ ඍණ උන් නෙමෙයි කියලා කියන්නේ මේ නොකිය. හරිනේ? හරි. එහෙම තත්ත්වයක් යටතේ මම මෙහෙම එකක් දානවා. x ඍණ y කියලා ප්‍රකාශනයක් නිකමට මම ලියනවා. එතකොට මේක දැක්ක ගමන් කාටවත් හාන් කවිසියකවත් සැකයක් එන්නේ මේ වර්ග දෙක අන්තරයක් නම් මේකට දාගන්න පුළුවන් වේද කියලා. එනවනම් මරු. ඒකයි අපිට වෙන්නත් ඕන. හරි. එතකොට වර්ග දෙක අන්තරේ මෙතනට දාගන්න පුළුවන් මෙන්න මේ වගේ වැඩක් කරලා. හරි. එකපාර හිතෙන්නේ දැන් යමු පහලට. මම ලියනවා මෙහෙම. x කියන කෙනාගේ මූලයේ වර්ගය කියලා කියන්නේ x ටම තමයි. මොකක්ද ඒ කිව්වේ? කුණාර්පයක් වගේ නම් මෙහෙම කරමු. මම ගන්නවා 25 කියලා එකක්. 25 ගන්න ප්‍රධාන ඒ කියන්නේ පූර්ණ වර්ග සංඛ්‍යාවක්. ඒ කියන්නේ එක් වරක් එක එකයි.
දෙවරක් දෙක 4යි ඔය විදිහට 1 4 නේද 9 16 විදිහට පූර්ණ වර්ග සංඛ්‍යා ටික තියෙනවා. ඒ වගේ 25 කියන්නේ 5 වර 5 25නේ. හරි. එතකොට 25 මූලය ගත්තොත් ධන මූලය ගන්නකො. ධන මූලය විතරක් ගන්නකො. එහෙම අරන් බලමු. 5යි උත්තරේ. හරිනේ. 25 මූලයේ වර්ගය 5 වර්ගේ නැවතත් අපිට 25ම හම්බෙනවා. ඕකන වෙන්නේ. ඒ කියන්නේ එක එක මූල කරනවා කියන්නේ උගේ භාගය බලයට නංවනවා. ආයි වර්ග කරනවා කියලා කියන්නේ උගේ ඒක ඒ භාගය බලය දෙකකින් ගුණනවා වගේ. ඒතකොට ආයි එකම එනවා එතන. හරිනේ. එකයි කතාව. හරි. ඒ විදිහට ලියා ගන්න පුළුවන් අපිට. හරි. එන්න මෙතනට. x ගේ මූලයේ වර්ගය x ම තමයි කියලා ලියන්න පුළුවන්. හරිද? හරි. ඊළඟට y ගේ ඔය සෙතේම තමයි මූලයේ වර්ගය y ම තමයි. හරි. කොහොම දාගමු වැඩි. දැන් ඉතින් වැඩේ ඉවරයි. පේනවා 60. එතකොට මෙහෙම ගන්න x ගේ මූලයේ වර්ගය මේ x වෙනුත් ලියන්න මේකව ඍණ මේ ඉන්න එකම තමයි මේ ලියන්න යන්නේ. y කියලා කියන්නේ y ගේ මූලයේ වර්ගය. කොහොම ලියුව හැකිනේ? හරි. දැන් ඉතින් වර්ග දෙක අතරට කඩමු. අර කලින් කිව්වේ මොකද්ද? x ධන y x ඍණ y තිබ්බොත් එහෙම x ගේ වර්ගය ඍණ y ගේ වර්ගය කියලා කිව්වහම x මෙන්න මේ වගේ ප්‍රකාශන තමයි මේ විදිහට පත් කරගන්න පුළුවන් එකපාරේ. එකපාරින් කරන්න පුළුවන්. හරි. ඒ රටාව පාවිච්චි කරමු මේකට. එහෙනම් මේ ප්‍රකාශනයේම තමයි මේ තියෙන්නේ. ඒකමනේ තියෙන්නේ. මේ කියන දෙකට අනුව. හරිනේ. හරි. එහෙනම් මොකද වෙන්නේ? මෙන්න x ගේ මූලය කියන එකේ ඉන්නවා ඒකගේ ලොකු වර්ගයක් තියෙනවා ෂෝ. ඍණ හරි අන්තරයක් වර්ග දෙකක වර්ගයක් මේ තියෙන y මූලය කියන එකකේ ලස්සන වර්ගයක් ඉන්නවා. ඉතින් වර්ග දෙක අතර එකපාර දාලා ඉවරයක් කරමු. x ගේ මූලය කියලා එකක් ඉන්නවා. ඊට පස්සේ ආයෙ ඉන්නවා y ගේ මූලය කියලා එකක්. මම වරහන දාගෙන ඉන්නවා. වර්ග දෙක අතර වල කැඩිල්ල ඉතින් දන්න මිනිස්සෙක් මේක බැලුවොත් හොඳයි. හරි. අර මේවා ඇවිල්ලා ගණිත රස කියන ඒවා ඇවිල්ලා අර පොඩි ඒ කියන්නේ නොතේරෙන ළමයින්ට නැත්නම් ගණිතය අමාරුයි කියලා හිතන නැත්නම් ඔළුවේ හරි එකක් තියෙන නිසා ඇත්තම ගණිතය ටිකක් අමාරු ළමයින්ටම දානෙව්වත් නෙමෙයි ගණිතය අමාරු එකෙක් මේවා බැලුවොත් ප්‍රශ්නයක් නැහැ ඌට ආසාව කියන දේ හිතේ තියෙනවා ඒක වෙන කතාවක් අපිට වෙනම කතා කරන්න පුළුවන් ඒක ගණිතේ පුළුවන් වෙනවා ගණිතේ බැරි වෙනවා කියන දෙකේ ලොකු කතාවක් තියෙනවා එතන ඒක පස්ස කතා කරමු මේක ඉවරයක් කරලිමු අපි එතකොට ආයෙමත් මම දාගන්නවා මූල x සහ මූල y කියන ජෝඩුව මේ බලන්න x වර්ගයේ ඍණ y වර්ගයේ කියලා එකක් හිටියොත් ඌව සාධකවල දරස් ගාලා කඩන්න පුළුවන් මුන් දෙන්නගේ පිළිවෙල මාරු නොකර xy දාගෙන වරහන් දෙකට එක එකට දාන දැම්මොත් අනිත් එක ඍණ දානවා. ඕකනේ අපි සාමාන්‍යයෙන් මතක තියාගන්න ඕමයි. ඒ වැඩේ මේකට කරමු ඉතින්. පට්ට පද දෙකක් තියෙනවා මූල දෙකක් ලොකු ලස්සන වර්ග දෙකක් තියෙනවා වර්ග දෙක අතරේ එතන මෙතන පේනවා මම මෙයාට ධන දැම්මොත් මොකද දාන්නේ ධන දැම්මොතින් එහෙම අනිත් කෙනාට ඍණ දාන්න වෙනවා මේකට ඍණ දැම්මොත් මේක ධන වෙනවා ඒක පද දෙක මාරු කරගන්න හරිනේ ඕක තමයි ඉතින් අර තම්බ්නෙල් එකේ දාලා තියෙන සෙල්ලම ඔච්චරයි කතාව ලොකු දෙයක් නන් නෙමෙයි මේක ලොකු දෙයක් නෙමෙයි හැබැයි පුතේ මේක පොඩි දෙයක්වත් නෙමෙයි හරිද එහෙම තමයි තියෙන්නේ කියන්නේ ගණිතයේ වශයෙන් පැත්තෙන් ගත්තොත් මේක ඉතා කුඩා දෙයක් වෙන්න පුළුවන් නමුත් ගණිතයේ රස ඇති කරවන්න මේක හේතුවක් වෙනවා නම් ඒ මිනිහාගේ ගමනේ ආරම්භය නැත්නම් ගණිතයට රහ වැටීමේ මගින් ඇතිවෙන ලස්සන ගණිතඥයෙක් බිහිවීමේ ආරම්භය මේක වෙනවා නම් දෙවියන් ඉදිරියේ අපි සතුටින් පරිස්සමෙන් ඉන්න